Hey guys, Geeks SM YouTube channel එකට ආව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයා intro එකේ දැන් නැත්නම් closeup එකේ දකින්න ඇති අද මම review කරන්නේ මොකක් ගැනද කියලා. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු මේකේ features මොන වගේද කියලා. ඉතින් අපි වැඩි කතා නැති යමු වීඩියෝ එකට. වීඩියෝ කරන කලින් අපේ වීඩියෝ එකට බලන්න ඉස්සරහට බලන්න subscribe කියන බටන් එක ක්ලික් කරාම ආව දැන්ම subscribe කරන්න පුළුවන්. ඒක හැබැයි තියෙන bell icon එක ක්ලික් කරොත් විතරයි මගේ වීඩියෝ updates or notification එකක් මගෙන් ගෙන්න ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැති යමු වීඩියෝ එකට. ඉතින් අපි ඉස්සෙල්ලා මේකේ ports ගැන කතා කරමු. ඉතින් ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් මේක Energizer ලාගේ logo එක. ඒ වගේම ඔයාලට යටින් කිසිම දෙයක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම ඔයාලට ඉස්සරහා පැත්තෙන් බලා ගන්න පුළුවන් power button එක. ඒ වගේම USB type C port එක. ඒ වගේම ඔයාලට තවත් USB type C port එකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක use කරන්න පුළුවන් මේ earbud එක නැත්නම් මේ earphone එක charge කරන්න. ඉතින් මේක වටෙන් ඔයාලට design එක බැලුවොත් මෙතනදී පොඩි curve එකක් වගේ තියෙනවා. ඉතින් මේක ගොඩක් හොඳට feel වෙනවා. ඉතින් ඒ වගේම ප්‍රීමියම් ලුක් එකක් මේකෙදී ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් ටික තමයි ඔයාලට පිටතින් බලන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේක ඇතුළට ගියාට පස්සේ මේක පියන වගේ කොටසේ ඔයාලට මේකේ මොඩල් නම්බර් එක ඒ වගේම මේක ෆීචර්ස් වගේ දේවල් මෙතනදී බලා ගන්න. ඒ වගේම ඔයාලට මෙතනදී බලන්න පුළුවන් මේ ඉයර්ෆෝන් දෙක දාන්න පොඩි පෝට් දෙකක් තියෙනවා. ඒ වගේම මෙතනදී පොඩි ස්ක්‍රීන් එකක් වගේ එකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් මේකේ බැටරි හෙල්ත් එක වගේ දේවල්. ඉතින් ඔයාලට මේ විදිහට මේක සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මෙතනදී මිලියන් පවර් 2600ක බැටරි කැපැසිටි එකක් මේකෙදි බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකට Bluetooth version 5 support කරනවා කියලා මෙයාලා මෙතනදී සඳහන් කරලා තියෙනවා. ඉතින් අද මට වීඩියෝ එකක් කරන්න මෙච්චර ඉතින් වීඩියෝ හොඳනම් වීඩියෝ එක ලයික් කරන්න ඒ වගේම යාළුවෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මම දැනටමත් මේ Energizer earphone එක පාවිච්චි කරනවා නම් ඔයාගේ දැසත් පළල තියෙන comment section එකේ comment එකකින් දාන්න අමතක කරන්න එපා. ඔයාලමත් මගේ channel එක subscribe කරන්න නැත්නම් ඔයාලට පුළුවන් වීඩියෝ එකට පහලින් දෙන්න අතට subscribe කියන බටන් එක කරාම ආව දැන්ම subscribe කරන්න පුළුවන්. ඊට හැබැයි තියෙන bell icon එක ක්ලික් කරලා විතරයි මගේ වීඩියෝ updates or notification එකක් මගෙන් ගෙන්න ගන්න හැකියාව තියෙන්නේ. මේ දේ social media තවත් තාක්ෂණික කරන ගොඩක් එක තවත් තාක්ෂණික වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බෙමු.